लॉलीपॉप पेसे रिव्यू चैनल लेकर ओयालव सातरें पिलिगन्नवा द लास्ट इमॉर्टल ड्रामा एके दावेनी कोटिस अत्तरगेन आवा कलिन कोटिस इवरुने होंगी फेन्निन्व विवाह करगन्न एनकोट यूएनजी अयव विवाह करगेन इन्नवा देखपु तेनी स्वर्ग राजधानी एंद मे विवाहयट आशीर्वाद लबेन्न गत्ताम हेमोम कथा वेन्ने शुभ मंगल्यक् कियला होंगी अवुलेन विवाहय दिहा बलन इत्ति यांशुएन नोहु लंगट यन्न हितला अय ओगेन समुगत्त निसा लंगट नोया इन्नवा ओन्न एता मंगल रात्रिय वेला वेति यूएनजी अयगे पस्सेन्म कामरेट आवहाम ओहु एन्ने मोकटद मे विवाहय हेमोटम पेन्न करपु एकक् विथरयि कियात्ति यूएनजी एकपारटम अयव वेलंद गन्नवा वगेम ओहु कियन्ने व्याज विवाह अनीत व्याजय हेम इरिया निरीक्षण करवाला वैन मग करगन सेविकावाम दिन्न सेविकावट इन अवसर देनवादरणीय वचन कथाकर वाड़ी कर वेला मसाज करवा मे अत्री हुआशु तर ऐट लंगेला मुनर वाश प्रसादे लबागा उत्साह मे विवाह तरंगे हेम देमेंगेम हुआ मो मे विवाह तवसेदी देव आलोक अभिवाकन हुआशूट कि मे विवाह अरमुन देव आलोक हर यक्ष वगाकनीम दंडी नव ऊटो दूपते कनेक्ट ओबादेन्न कियला හඳ බලන්නේ එළියට යමු කියාත්ටි අර සේවිකාව එතනින් ඉක්මනට මෙයා නේකහ වෙන නිසා ඊට පස්සේ ෆෙන්ගින් සේවිකාව ගියාම කියන්නේ ඇය ඇඳේ නිදා ගන්නවා වගේම ඔහුට පුටුවේ නිදා ගන්න කියලා. දැන් හුවාෂෝ ටිකක් බයෙන් ඉන්නේ හුවාමෝ යක්ෂ බලේ පාවිච්චි කරන්න නිසා අහු වේද දන්නේ නැහැ කියලා. හැබැයි ඔහු හැමදේම සූදානම් පිටේ ඉන්න නිසා හුවාෂෝට බය වෙන්න එපා කියන්නේ. ඊළඟට පෙන්නන්නේ යුඑන්ජී ෆෙන්ගින්ට කියනවා ඔහුට කලින් සැරේ ඔහුගේ වැරදි නිසා ආයින්ම නැති වුණා ඒත් ඔහුට විවාහයට අවස්ථාව ලැබිලා තියෙනවා කියලා වයින් චාරිත්‍රය කරමු කියාත්තේ ඇයි ප්‍රතික්ෂේප කරනකොට ඔහු තනියම මත්පැන් බඳුන රස විඳිනවා ඒ වගේමයි කියන්නේ මේක ව්‍යාජ විවාහ උත්සවයක් කියලා ඊට පස්සේ විවාහයට ආපු නැති අයගේ ලයිස්තුව වැඩිහිටි ෆෙන්යුන් විමර්ශනය කරන්න ගිහින් වගේම පූජෙන් තම්සන්ද ගැන නිරීක්ෂණය කරන්න ගිහින් තියෙනවා ඒ විතරක් නෙමෙයි මේ විවාහයේ යාළුවට ව්‍යාජ වුණත් ඇත්තටම විවාහ වුණ නිසා ඇයි තික්කසාද ලිපියක් කලින්ම දෙනවා මාසෙකින් විවාහය කැඩෙනවා ඒ නිසා මාසෙකින් වුටෝන් වලින් අයින් වෙන්න කිව්වහම ඔහු කියන්නේ මාසයක් සැමිය විදිහට ඉන්න පුළුවන් කියලා අර වයින් කෝප්පේ බොන්න දෙන එක ඉතින් නෑ බොන්න ගත්තාම ඔහුට සතුටු හිතෙනවා ඒ චාරිත්‍රය අන්තිමටම කොහොම හරි කළ නිසා ඊළඟට පෙන්නන්නේ හොංගී මත්පැන් බොමින් යුඑන්ජී විවාහය විනාශ කරපු එකට බැන බැන ඉත්තේ යැන්ෂුවන්ම මතක් වෙලා ඇයිගේ රාජධානියට යනවා ඒ අත්තියයි රාජාලි රජින ලෙස කිරුළ පළදින්න සූදානම් වෙනවා දැක්කහම ඇය ඌට මේ ගැන නොකියුව එක අහත්ති ඒකයික වංශයේ ප්‍රශ්නය පිටස්තර අය ඉන්න හොඳ නැහැ කියන්නේ ඒත් අර ලියංශයේ ඉන්නව දැකලා තරහින් ඌට කෑ ගහනවා ඒ වගේම අතේ ඉඳලා ඇය රාජාලි රජිනිය නිසා මිතුරුකම් තියාගන්නේ නැහැ කියලා ඌට යන්න කියන්නේ ආයි තමරණීය රාජධානියට එන්න එපා ඌ යක්ෂ රජු නිසා කියලා ඉතින් ඌ තරහින් කවදාවත් මිතුරන් වෙන්නේ නැහැ කියලා පිට වෙලා යන්න ගන්නවා හැබැයි ඇය රාජාලි රජින විදියට කිරුළ පළදිනවා බලාගෙන ඉඳලා තමයි එතනින් යන්නේ. ඔන්නේ ඊළඟට පෙන්නන්නේ ෆෙන්ගින් උදේ ඇරෙති දකින්නවා යුඑන්ජී නිතාගෙන හිටිය තැන නැහැ කියලා. ඉතින් ඔහු ඒ අතරේදී චින්චින් මාලිගාවට ගිහින් කිගුරුම් පාර ලබාගෙන ෆෙන්ගින්ගේ ආරක්ෂාවට යමක් කරන්න උත්සාහ කරනවා. ෆෙන්ගින් ඔහු ගියේ කොහෙද කියලා කල්පනා කරන්නේ වගේම ස්වර්ගයේ දඬුවම් විඳිනවා ඇති කියලා හිතනවා. ඔහු අදිසියෙම නොකිය විවාහ වුණේ එකට. මේ අතරේදී ෆෙන්යුන් වැඩි හිටියා විවාහයට ආවේ නැති අය කියලා ලයිස්තුවක් එනවාම මොනර රජවණ හුවාමෝ ඇවිත් නැහැ කියලා දකින්නේ මේ වෙලාවේදී යුඑන්ජී එන්නේ ඔහු අර ෆෙන්මින්ගේ හරය තුල තිබුණ අවසාන මතකයන් ටික ලබා ගන්න පුළුවන් වුණා කියලා. ඉතින් එදා වුණ දේ පෙන්වන්න ගන්නේ යක්ෂ ශක්තිය පාවිච්චි කරන පුද්ගලයා අමරණීය මන්ත්‍රයක් යොදාගෙන ෆෙන්මින්ව මරන්න කියලා තීරුම් යනවා වගේම දකුණු අත පාවිච්චි කරලා
මේ පුත්කලයාගේ මන්ත්‍රය කරන්නේ වගේම එහෙම දකුණු අත පාවිච්චි කරන අධිපතීන් පස් දෙනාගෙන් හුවාමෝ ඉන්නේ කියලා මෙයාලට මතක් වෙන්නේ. ඉතින් ඔහු හැමදේම කරන්න කියලා මේ දෙන්න හිතනවා. ඉතින් ඔහු ඇතුළු තවත් පිරිස මේට සම්බන්ධයිද දන්නේ නැති නිසා සියලු දෙනාම අල්ලගන්න කතා වෙන්නේ. මේ අතරේදී ෆෝජෙන් දම්සඳ හොයාගෙන තියෙනවා. ඒ හොයාගත්ත තොරතුරු අනුව බයිනියාව දූපතේ තමයි තියෙන්නේ. හැබැයි ඒක පේන්නේ නැති වෙන්න බාධකයක් හුවාමෝ පාවිච්චි කළාද කියලා හිතන්නේ. ඉතින් නින්යුන් කන්තේ පාදක කල චින්ලින් ලබා ගත්ත නිසා ඇයගේ ළඟම සහායකයා හුවාමෝ නිසා ඌට චින්ලින් බාදක කල දීලා ඇති. ඉතින් දම්සඳ නින්යුන් කන්තේ පාදක කල වෙන්නේ නැති කියලා හිතන්නේ. මේ නිසා හුවාමෝ කොහෙද මේ පාදක කල අංගලා තියෙන්නේ කියලා කල්පනා කරන්නත් ගන්නවා. ඊළඟට ඒ ඌට මතක් කරනවා ස්වර්ගයේ තඩුවම් ඌට විඳින්න වෙනවා. ඒ නිසා අද වගේ අතුරුදහන් වෙන්න එපා කියලා එතනින් ගියාම ඔහු අත බලනකොට අත නොබිනි යන්න ගිහින් තියෙනවා. ඊට පස්සේ පෙන්නන්නේ පෙන්යුන් වැඩිමහල් ඇවිත් ෂුයන් පොකුණේ දම්සඳ තියෙන බව ෆූජෙන් හොයාගෙන තියෙනවා කියලා කියනවා. ඔය අතරේදී යුඑන් කියනවා ඔහු විවාහ වුණ නිසා ඇය ගැන සැලකිලිමත් වෙලා ඇය වෙනුවෙන් මිනිස් ලෝකයේ කෑම වගයක් හැදුවා කියලා බලෙන් කවන්න ගන්නකොට ඔහු එක වැදගත් දෙයක් කතා කරන්න තියෙනවා කිව්වත් ඌට ඇයට කවන්න මොනේ වෙනවා වගේම ආයු ආපු ගමක් වෙන්නින් ඉක්මනටම කවන්න හදපු කෑම කතට ගන්නවා. ඉතින් ඒක ආයුට දුන්නාම ආයු කියන්නේ ඇයට සෙල්ලම් කරන්න කවුරුත් නැති නිසා පුංචි දරුවෙක්වද අරගෙන එන්න එතකොට ඇයට සෙල්ලම් කරන්න පුළුවන් කියලා. ඒක කිව්වහම යුඑන්ජීට කැස්සකුත් හැදෙනවා වගේම ආයු පිට වෙලා යatti ෆෙන්ගින් ලැජ්ජාවටත් පත් වෙලා කියන්නේ යුඑන්ජී මේ වගේ දේවල්ද ඇයට උගන්වලා තියෙන්නේ කියලා. ඒත් ඌ කියන්නේ ආයුගේ කැමැත්තට අපි කරු කරන්න ඕන කියලා දම්සඳ ගැන කියන්න ගන්නවා. ඉතින් ෂුයන් බිලේ තියෙන රෝෂුයි ගුහාවේ මේ දම්සඳ තියෙනවා කියලා කියන්නේ. ඒත් මේ වෙනකොටත් යුඑන්ජී මේ ගැන දැනන් හිටපු නිසා ඔහු කියන්නේ ෂුයන් බිල අධ්‍යාත්මික බලය කියලා දමන නිසා ස්වර්ග විනිවිද ඇඳුම ඇඳගෙන එතනට යමු. ආයුගේ වලික දහය සාරේ අධ්‍යාත්මික බලය ඇති ඉසකෙස්ත මේ ඇඳුමට මාගෙන යන්නේක තවත් ආරක්ෂිතයි කියලා. ඉතින් මේකට දෙන්නම ආජීව මුණ ගැහෙන්න යක්ෂ රාජධානියට ගියාම ඕනම් යුඑන්ජී එක්ක තරහින් ඉන්නේ ඕකේ තන යුඑන්ජී හොරකම් කළේ එකට. ඉතින් යුඑන්ජී කියන්නේ ව්‍යාජ විවාහයක් නිසා හොංගේ විවාහ වුණා නම් දෙවියන්ගේ ආලෝකය ලබා ගන්න එකට ස්වර්ග දඬුවම් විඳින්න වෙනවා. ඉතින් මේ දඬුවම හොංගීට විඳින්න ඕනේ උනේ නැති නිසා ඔහු උදව්වක් කළේ කියලා. ඊළඟට ඔන්න හොංගීගෙන් කොණ්ඩගස් වගයක් ලබා ගන්නවා වගේම දුන්න කොණ්ඩගස් මදි කියලා යුඑන්ජී ආජීයුගේ පස්සෙන් පන්නන්න ගන්නකොට ෆින්ගින් කෑ ගහලා දෙන්නව ළඟට ගෙන්න ගන්නේ. ඉතින් මේ ගෙන්න ගත්තත් දෙන්න පොඩි ළමයින් වගේ හැසිරෙනවා කියලා ෆෙන්ගින් දෙන්න දිහා තරහින් බලාගෙන ඉන්නේ. මේ අතරේදී අර ඔන්න ආරයාවට තරහකින් තියෙනවා පෙන්නනවා. යුඑන්ජී සැබෑ දෙවියන්ගේ පුතා වෙලත් සාමාන්‍ය විදියට ගිනි ෆීනික්ස් රජිනේක විවාහ වෙලා කියලා. මේ නිසා ෆෙන්ගින්ට පාඩමක් උගන්වන්න ඕනි කියලා වූටොන් වලට පිටත් වෙන්නේ. මේ අතරේදී හොංගී තරහින් යාළුව දෙන්නට කියන්නේ යෑන් ෂුවෙන් ඌට සලකපු විදිය ගැන වගේම ලියාන්ෂී කියන පුද්ගලයාට ආරාධනා කරලා ඔව ගණන් ගත්තේ නැහැ කියලා. ඒක කිව්වහම නම් දෙන්නටම තේරුම් යන්නේ හොංගීට ඉරිසියාවක් ඇති වෙලා තියෙන්නේ කියලා. ඒ හොංගී නම් කියන්නේ ඇයිගේ හොඳම යාළුවෙක් වෙලත් ඒ විදියට සලකපු එකට ඌට තරහයි කියලා. කොහොම හරි මේ ප්‍රශ්නේ ගැන කතා කරන්න ෆෙන්ගින් ඇයව හම්බ වෙන්න ගියාම හොංගී යුඑන්ජීට කියන්නේ ඌට ෆෙන්ගින්ව ආයින් වගේ පෙන්නේ නැහැ, ව්‍යාජ විවාහයක් විතරයි කරන්න හිටියේ. ඉතින් ෆෙන්ගින්ගේ හිතේ යුඑන්ජී ගැනත් කැමැත්තක් ඇති කියලා විශ්වාසයි. ඒ නිසා මේ සැරේ ඇයව පහත් කරන්න එපා කියලා යුඑන්ජී එහෙම ඇයට කරන්නේ නැහැ කියලා හොංගීගෙන් අහන්නේ යෑන්චුවෑන් මිතුරියක් විතරමද කියලා. ඌට නම් මිතුරියක් වගේම සහෝදරියක් කියන්නේ. ඉතින් වෙනත් පිරිමියෙක් ලං වෙනකොට කලබල වෙන්නේ ඇයි කියලා හිතන්න දෙයක් ඉතුරු කරනවා හදවතින්ම ඌට ඇත්තටම අහලා බලන්න කියලා. ෆෙන්ගින් යෑන්චුවෑන්වද මුණ ගැහිලා දෙන්නගේ වැරදි වැටහීම් ඉවත් කරන්න කියනකොට ඇය හොංගී ගැන බලාපොරොත්තු තියාගන්න එකෙන් කිසිම දෙයක් ලැබෙන්නේ නැති වෙයි කියලා බය වෙන්නේ. මේ නිසා ඒක වංශයටත් බලපානවා. ඔහු පසුපස අනේකට වඩා ඇයට කැමති අවංක කෙනෙක් හොයාගන්න එක හොඳයි කියලා කියන්නේ. ඉතින් ඇයි ගන්න ඕනම තීරණයකට ෆෙන්ගින් සහය වෙනවා කියනවා.
ඔන්නර හොන්න ආර්යාව වූටෝන් දූපතට ඇවිත් තරහෙන් කෑ ගහන්නේ ෆීනික්ස් රජිනව එක්කගෙන එන්න කියලා. කොහොම හරි පෙන්නින්න ආවහම ආයු චින්චින් මාලිගාවේ ඉන්න කෙනෙක් නිසා මෙතන මොනවද කරන්නේ අහද්දී ෆෙන්ගින් කියන්නේ ආයු සහෝදරිය විදියට සලකන්නේ වගේම චින්චින් මාලිගාව යුඑන්ජි ඇයට විවාහ කිවිසුම ගත්ත දවසේ තෑක්කක් විදියට ලබා දුන්නා. මේ නිසා චින්චින් මාලිගාව ඇයට අයිති කියලා. එතකොට හොන්න ආර්යාව කියන්නේ ඇයව සැබෑ දෙවියා මෙතනට එව්වේ පුංචි කාලේදී ඔහු ඇය හදා වඩා ගත්ත නිසා ෆෙන්ගින්ටවත් හොන්න ආර්යාව කැමති විදියට සලකන්න ඕනේ කියලා. එතකොට ෆෙන්ගින්ට මතක් වෙන්නේ ඇය ආයිත් සලකපු විදිය. මේ නිසා දෙවියන්ගේ ආදරය ආයි ඉවත් කරන්නද හදන්නේ අහනකොට හොන්න ආර්යාව කලබල වෙලා ඇය දන්නේ කොහොමද අහනකොට ඇය ඒ සියල්ලම අත්විඳ කිව්වහම තමයි හොන්න ආර්යාවට තේරුම් යන්නේ ආයින් කියන්නේ ෆීනික්ස් රජින කියලා. ඉතින් හොන්න ආර්යාව කෑ ගහන්නේ ආයිත් ඇය වෛර කළා ඇයව විනාශ කරන්න ඕනේ උනේ කියලා. එතකොට ෆෙන්ගින් කියන්නේ ඩොනුවා ප්‍රධානිය ඇතුළු පිරිස ඇයව ආරක්ෂා කරන්න හදනකොට හොන්න ආර්යාව ඇයව පහත් කළා ජීවත් වෙන්න හොඳ නැති කෙනෙක් කියලා. එහෙම කියද්දී හොන්න ආර්යාව බිම ඉඳගෙන කියන්නේ හැම තේම කලේ යුඑන්ජී දෙවියන් වෙනුවෙන් කියලා. ඉතින් ෆෙන්ගියා නදිරාජිනිය ඇවිත් ඉන්න නිසා හොන්න ආර්යාව ඇයට බාර දෙන්න හදනවා ගිනි ෆීනික්ස් කෙනෙක්ව විනාශ කරන්න හදපු වරදට. ෆෙන්ගියාන් දෙතනට ඇවිත් කියන්නේ සැබෑ දෙවියන් මේ ගැන දන්නවා නම් ඇය හොන්ම දේව රාජයෙන් ඉවත් කරයි කියලා. ඉතින් ෆීනික්ස් රජින සමාව දෙනවා නම් ඇයට බේරෙන්න පුළුවන් කිව්වහම හොන්න ආර්යාව ඇය ඉදිරියේ තන ගහලා ආත්මార్థකාමී විදියට ඇසුරුණේකට සමාව ඉල්ලන්නේ. ඉතින් ෆෙන්ගින් ඇයට සමාව දෙනවා යුඑන්ජීට ආයුව බලා ගන්න උදව් කරපු එකට. ඒ වගේම අනිසිලෙස බලේ පාවිච්චි කරලා කාටවත් හිරිහැර කරන්න එපා කියලා මතක් කරන්නේ. ඊට පස්සේ හොන්න ආර්යාව මාලිගාවෙන් පිටතට ආවහම යුඑන්ජීව මුණ ගැහෙනවා. ඉතින් ඔහු දැනගෙන ඉඳලා නැහැ හොන්න ආර්යාව ආයින්ම මරන්න හිතන් ඉඳලා කියලා. මේ නිසා ඔහුට ආයිත් කරපු දෙයට සමාව දෙන්න බෑ කියලා දිව්‍ය ලෝකයට ගිහින් තනතුරෙන් ඉල්ලා අස් වෙන්න කියලා පිට වෙලා යන්නේ. ඉතින් යුඑන්ජී එදා රෑ හොන්න ආර්යාව ආයිත් කරපු දේවල් ගැන ෆෙන්ඩින් එක්ක කතා කරද්දී ඇය ඒ දේවල් අතීතයට අයිති නිසා ආයි ඒ ගැන කතා කරන්න එපා. හොන්න ආර්යාව ඔහු වෙනුවෙන් හැමදේම කළේ ෆෙන්ගින්ට දැන් දම්සඳ හොයාගෙන යන්න විතරයි ඕනේ කියලා කියන්නේ. ඊළඟට පෙන්නන්නේ ෆීනික්ස් වංශයේ ඔත්තු බලපු තරුණිය හුවාමෝට ඇවිත් හොන්න ආර්යාවට යුඑන්ජී දඩුවම් ලබා දුන්න කතාව කියනවා. ඉතින් ඔවුන්ට පුදුම හිතෙන්නේ ඒ විදියට මොකටද දඩුවම් ලබා දුන්නේ කියලා. ඊට පස්සේ පෙන්නන්නේ දෙන්න එක ෂුයන් විලට ගිහින් ඉන්නවා. ඉතින් ෂුයන් විල පුරා ලේසියෙන් ගමන් කරන්න බෑ කියලා තේරුම් යනවා. මේ නිසා යක්ෂයෙක් ගැන හොඩුවාවක් වසර ගානක් හොයාගන්න බැරි වුණා කියලා හිතෙන්නේ. කොහොම කෙනෙක් එනවා දැක්ක නිසා ස්වර්ග විනිවිද වස්ත්‍රය ඔහු දාගෙන ෆෙන්ඩින්ගේ අතින් අල්ලගත්තාම ඇයට ආයින්ගේ ආත්මයේ සිදුවීම් මතක් වෙන්න ගන්නවා වගේම දෙන්නම ෂුයන් විලේ ඇති රෝෂුයි ගුහාවට පැන ගන්නවා. ඒ කියහම දම්පාට හඳ තියෙනවා කියලා හොයාගන්නේ. ඉතින් නින්යුන් කන්දේ පාදක කල පාවිච්චි කරලා දම්සඳ හංගලා තියෙන්නේ කියලා තේරුම් ගන්නවා. ඔය අතරේදී පෙන්නන්නේ ෂුයන් හා මින්ජේ යක්ෂ දෙවියා බන්ධනාගාරයේ මුද්‍රා වෙලා තියෙන නිසා බාධකය නැවත කඩන්න යනවා කියලා තේරිලා ෂුයන් ඒක ශක්තිමත් කරන්න හදනකොට යක්ෂ දෙවියන් ඌට කියන්නේ ඉක්මනටම බාධක ගල කැඩෙනවා කියලා. ඉතින් දැන් යුඑන්ජී ඉදිරියේ තියෙන බාධක ගලට ෆෙන්ඩින්ට යන්න දෙන්නේ නැහැ යමක් තියෙනවා කියලා. ඉතින් පරීක්ෂා කරලා බලද්දි තේරුම් යන්නේ ආගාතේ තියෙන බාධකය මේ බාධකයට සම්බන්ධයි. ඉතින් යක්ෂයින්ට මේ බාධකය බිඳිලා ආගාතෙන් මිංචි යක්ෂ දෙවියන්ව පිටතට ගන්න ඕනේ කියලා. දෙන්නම ඉක්මනින් මෙතනින් පිට වෙලා ගිහින් හුවාම අවුරුදු දහසක් යක්ෂයින් සමග එකතු වෙලා ගොඩක් දේවල් කරලා තියෙනවා කියලා තේරුම් ගන්නවා. ඉතින් තම්සඳ හොයාගෙන ඇති නිසා යක්ෂයින් හා හුවාමෝගේ ගැටලුව ඉක්මනටම විසඳ ගන්න ලැබේ කියලා හිතන්නේ. මේ අතරේදී මෙයාලා හිතනවා හුවාෂු යක්ෂයෙකු බවට පත් වෙලා නැතුව ඇති. ඒ නිසා විවාහ උත්සවයට ආවේ වගේම තාත්තගේ හැටි ඇයි නොදන්න නිසා ඇයි ගැන දුකක් දැනෙන්නේ කියලා. ඊළඟට පෙන්නන්නේ එතරෑ දෙන්න නිදා ගන්න හදනකොට යුඑන්ජී ඇයි ළඟ නිදා ගන්න හදද්දී ෆෙන්ගේ නම් සේවිකාව හුවාමෝට සම්බන්ධයි කියලා මේ දෙන්නට කලින් ෆෙන්යුන් වැඩිමහල්ලා කිව්ව නිසා ඇයට සැකයක් නොහිතෙන්න එකට නිදාගමු කියන්නේ නැත්තම් හැමදේම විනාශ වෙන නිසා. ඉතින් කිව්ව විදියට දෙන්න නිදාගන්නේ වතුර භාජන කීපයක් තියලා. ඉතින් කලින් ආයින් එක නිදාගන්නකොට මේ වතුර භාජනේ තිබ්බ නිසා ඔහුට එතාතීතේ මතක් වෙන්න ගන්නවා වගේම ඇයි දකින්නේ ඔහුගේ පිටේ තුවාලයක් තියෙනවා. ඒකට ඇයි ප්‍රතිකාර කරන්න ගන්නවා වගේම ඒත් ඇයට තේරුම් යන්නේ ආලේප කළාට තුවාලවලට බෙහෙත් අල්ලන්නේ නැහැ කියලා. ඉතින් ඔහු එතකොට කියන්නේ පුරාණ කාලයේ මැජික් ආයුධයකින් තුවාල උනේ කියලා ඇයට නිතා ගන්න කියනවා.
ඊළඟට පෙන්නන්නේ හුවාෂෝ ඔන්න ආර්යාව මුණ ගැහෙන්න ගෙහින් ෆීනික්ස් රජනගෙන් අපහාස ලබලා තනතුරෙන් ඉවත් කළේ අයියා ඇත්ති හොන්න ආර්යාව කියන්නේ ඇය ෆීනික්ස් රජනට කරුකලේ නැති නිසා ඇයට ඒ දඬුවම ලැබෙන්න ඕනේ වගේම ජුවෙන්ජී දෙවියන් හුවාෂෝට කොහොමත් කැමති නැහැ ඔහු ෆීනික්ස් රජනට වසර දහසකට කලින් ඉඳලා ආදරය කළා කියලා ඒක කිව්ව ගමන් හුවාෂෝ කලබල වෙනවා කොහොමාරි හුවාෂෝ තරහෙන් ජලදීපේ මුර්ගයාට බනිමින් ඉත්තේ ආයුව අංගින්නම හුවාෂෝ දැක්කලා ආයුට බනින්න ගන්නකොට ෆෙන්නින් ඇවිත් ඇයව බේරගන්නවා වගේම ඇයි චින්චින් මාලිකාවට ඇවිත් ඉන්න නිසා චින්චින් මාලිකාව ෆෙන්නින්ට අයිති හින්දා නොසලකිලිමත් විදියට හැසිරෙන්න එපා ඇයගෙන් සමාව ගන්න කියාත්ටි හුවාෂෝ අහක බලාගෙන ඉන්නකොට ෆෙන්නින් බලින්ම ඇයව තනගස්සවලා ඇයට කෑ ගහනවා වසර දහසයකට කලින් ඔයා මාව මරන්න හැදුවා දැන් මගේ සහෝදරියටත් ඉන්න දෙන්නේ නැහැ කියලා එතකොට තමයි හුවාෂෝට තේරුම් යන්නේ ෆීනික්ස් රජන කියන්නේ ආයින් කියන ජලදීවි මුර්ගය කියලා. ඉතින් ලන්ෆෙන් ඇය මැරුවා කියලා පහර දෙන්නත් ගන්නකොට ෆෙන්ඩින් හොඳ පහරක් දීලා කියන්නේ ඇයි තවදුරටත් තායින් නෙමෙයි ඒ නිසා ඉවසන්නේ නැහැ කියලා. ඉතින් ඇයිදහා යුවන්ජීට කරදර කළොත් ඇයිගේ ස්වර්ගීය අධිරාජිනි තනතුර ඉවත් කරලා දානවා කියලා කියන්නේ. ඊළඟට හොන්න ආර්යාව ෆෙන්ඩින් එක්ක කතා කරන්න ගන්නවා ඇයි නොදන්න දේවල් තියෙනවා යුවන්ජී දෙවියන් හැමදාම ඇයට ආදරේ කළා ඇයිගේ ආරක්ෂාවට ආත්ම ලකුණක් තිබ්බේ ඇයව ඉත්තවන්න බැරි වෙන්න ඔහුගේ අතරබැඳීම අයින් කළේ ඔහු සුව වෙමින් හිටපු වෙලාවක ඔහු කිසිම දෙයක් දන්නේ නැහැ චොන්හුවා ප්‍රධානියා නියෝග කරලා තිබිලා තියෙන්නේ දෙන්නගේ අතරේ නවත්තන්න එහෙම කළොත් ඒ ස්කෝලෙයින්ගේ ජීවිත බේරෙනවා ඉතින් ඔහුට ඔයා කෙරෙහි ඇති ආදරේ නිසා අතරබැඳීම විනාශ කරලා ඔයා නිසා විපතක් වෙන එක වළක්වා ගන්න හැදුවේ ඔයාව මේතේට කාව ගන්නේ නැතුව ඒ වගේම ඔහු අතරබැඳීම ඉවත් කළත් කවදාවත් ජලදිව්‍ය මුර්ගයා වටින්නේ නැහැ කියලා හිතුවේ නැහැ ඒත් ඔහු නැවත අයින්ට ආදරේ කරන්න ගත්තා මුළු ජීවිතයම ඔයා එක්ක ඉන්න ඕනේ උනේ ඔහුගේ දේවත්වයේ පවා අතහරින්න හිතුවා ඔයා නිතර රාජධානී ඉඳලා මරණසන්න වෙලා ආව වෙලාවෙදීත් ඕගෙලේ පාවිච්චි කරලා ඔයාව බේරගත්තා ඔයාගේ ජීවිතේ නැවත ලබා ගන්න ආත්ම පෝෂණ එලික්සන් පවා පිරිපහදු කරන දේවල් පිරිසගෙන් ඉල්ලුවා හුවාෂෝගෙන් මොනරපිහාට ඔටුන්නේ ඉල්ලගත්තේ ඕගේ චේත් මුද්‍රාව ඇයට ණයට දීලා ඕගේ දේව බලයෙන් නඩක් පාවිච්චි කරලා අමෘතය හදලා ඇයව සුවපත් කළේ ඊට පස්සේ මේ අමෘතයෙන් ඇයගේ හරේ ශක්තිමත් වුණ නිසායි අමරණීය ඇටකට මුද්‍රා කරන්න හිතුවේ හරේට ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙයි කියලා. ඒත් අන්තිමටම හැමදේම වැරදුනා. ඔහු ඇයි කලින් අස්ති මුද්‍රා තියලා තියෙනවා කියලා නොදැන හිටපු නිසා. ඉතින් ඇයිගේ ආත්මය හොයාගෙන හැමතැනම ඔහු ගියා. ඉතින් මේ යුවන්ජී දෙවියන් ඔයා මියගිය විට තිබාවා ඔයාව අතහැරියේ නැහැ කියලා ෆෙන්නින්ට ඇයි නොදන්න සියලුම දේ කියනවා. ඉතින් ෆෙන්නින්ට දැන් කලකිරීමක් දැනෙන්නේ කිසිම දෙයක් දැනගෙන හිටපු නැති එක වගේම තනියම ඔහු ඇයි වෙනුවෙන් දේවල් කළ නිසා. කොහොම හරි ඇයට හීනෙන් පේන්න ගන්නවා ආයින්ගේ ආත්මය आत्म पोषण कलिन अमदेट कथा කරනකොට ඌට තාම හිතා ගන්න බෑ මොකක්ද අමතක කරන්න කිව්වේ කියලා. ඉතින් ඌ හිතන දේ කිව්වේ කියලා මොන දෙයිද ඒ කියලා ඌ අහනකොට ෆෙන්ඩින් ඌව සිප ගන්නවා වගේම යුවන්ජීට අදා ගන්න බැරුව ඇය දිහා බලාගෙන ඉඳලා ඌ නැවත ඇව සිප ගන්නවා. හුවාෂෝගේ තාත්තා ඇය ළඟට ඇවිත් ෆෙන්ඩින් කියන්නේ ආයින්ද කියලා අහලා දැන් ඇය හැමදේම එලි කරන්න උත්සාහ කරයි මේ නිසා ලන්ෆෙන්ව අවදි කරන එක දැන් කරන එකම දේ විදියට හඳුන්වනවා. ඉතින් ලන්ෆෙන්ව ගේන්න නම් ජල දිව්‍ය මුර්ගය ගේ අභ්‍යන්තර හරය අවශ්‍යයි කිව්වහම හුවාෂෝ ආයුව කොහොමාරි අල්ලගෙන එනවා කියාත්ටි හුවාමෝ ඇයව නවත්තලා කියන්නේ දැන් ෆෙන්නින් ශක්තිමත් නිසා ඇය එක්ක හැප්පෙන්න නම් හුවාෂෝටත් දේවතාවියක් වෙන්න ඕනේ කියලා. ඉතින් දවස් කීපයකින් ඒ තත්වයට එන්න බෑනේ කියලා ඇයි කිව්වහම හුවාමෝ කියන්නේ සැබෑ දෙවියන්ටවත් පාලනය කරගන්න බැරුව ආගාත බන්ධනාගාරේ මුද්‍රා කරලා ඉන්න මිංචේ යක්ෂ දෙවියන්ගෙන් උදව් ගමු කියලා. ඊට පස්සේ හුවාමෝ ඇයව එක්තරා තැනකට අරගෙන එතන ඉන්න පිරිසගේ ආධ්‍යාත්මික හරය අරගෙන ඇයගේ ඇඟ ඇතුළට ඇතුල් කරන්න ගන්නවා. ඒ ඇතුළත් කිරීමත් එක්ක ඇයි යක්ෂ ශක්තිය වගා කරන්න පටන් ගන්නවා වගේම හුවාමෝ සතුටින් බලාගෙන ඉත්තේ හුවාෂෝ කියන්නේ ඇයට ස්වර්ගීය සිංහාසනය අවශ්‍යයි කියලා. ඉතින් තාත්තා උඩින්ම කැමති වෙනවා දුව
දුවටේ ආසනිය ලබා දෙන්න උදව් කරන්න. ඊළඟට පෙන්නන්නේ යැන්චුවන් හොන්ගි එක්ක කතා කරන්නේ නැති නිසා එය ඌව මගරින හේතුව අහන්න ගන්නකොට එයාලා දැන් වගකීම් දරන අය වගේම ඇය ලීෂී එක්ක විවාහ වෙන්න හදන්නේ ඒ නිසා දුරස් වෙලා ඉන්න ඕනි කියනවා. ඉතින් වැඩිය නොදන්න කෙනෙක් විවාහ කරගන්නේ කොහොමද කියලා ඔහු අහනකොට ලියාචි ඇයට ආදරය කරන එක වැදගත් වෙන්නේ. ඉතින් හොන්ගි ඇයගේ මිතුරෙක් කියලා ආරාධනා පත්‍රයක් ලබා දෙනවා. මේ අතරේදී ෆෙන්ගින්ටත් ආරාධනා පත්‍රයක් ලැබිලා නිසා ආජීව දුකෙන් ඇති කියලායි හිතන්නේ. ඊට පස්සේ වැජේ ඇයි ඉන්න තැනට ඇවිත් කියනවා ඔයා මිනිස් ලෝකයේ කෑම වගේක් හැදුවා කිව්වා ඒ නිසා ඔයත් එක්ක ඒව කන්න ආවි කියලා. ඉතින් නෑ එනකම් බලන් ඉන්නවා කියලා එළියට යන්නේ. යුඑජී කෑම ලෑස්ති කරලා තියෙන මේසේ ළඟට එද්දී හොන්ගි එතනට ඇවිත් වයින් බොනවා දැකලා කෑ ගහනවා ෆෙන්ගින්ට ලෑස්ති කලේ කියලා. ඉතින් ෆෙන්ගින් ඔහුට රාත්‍රී භෝජනයකට ආරාධනා කළා කියලා කියන්නේ. ඊට පස්සේ ඇන්ජුවෙන් විවාහ වෙන්න හදන කතාව ඔහුට කියන්න ගන්නවා. එතකොට එතනට ෆෙන්ගින් එන්නේ හොන්ගි දැන් කොහොමත් පිටස්තරේ යැන්චුවන් අවුරුදු 10ක්ම හොන්ගි එනකම් බලාගෙන හිටියා. ඉතින් තවදුරටත් බලන් ඉන්න ඕනේ නැති නිසා මේ තීරණේ අරගෙන තියෙන්න කිව්වහම හොන්ගීට ඇයි අවස්ථාවක් නොදෙන එකට දුක් වෙන්නේ. ඊට පස්සේ ෆෙන්ගින් කෑම කන්න ගන්නකොට යුඑන්ජි ඇයිගේ කටවටේ කෑම තිබිලා පිහිටාන්න ගන්නවා දකින්න හොන්ගි මත්තාම මෙතන ඉන්නේ සෙල්ලම් කරන්න හදන්න එපා කියලා කියන්නේ. ඉතින් මේ දේවල් බලන් ඉන්න බැරි වෙන හොන්ගි එතනින් යනවා තනියම ගිහින් පොඩුවා කියලා. ඊළඟට පෙන්නන්නේ ආයු ඇවිත් ෆෙන්ගින් මිනිස් රාජධානියට ගිහින් වගා ක්‍රමය වැඩි දියුණු කරගෙන පුහුණු වීම් ලබා ගන්න ඕනි කියනවා. එතකොට චින්ගීටත් වඩා ඇයට බලවත් වෙන්න පුළුවන් කියලා. ඊළඟට පෙන්නන්නේ ආයු මිනිස් ලෝකයේදී ඉන්නකොට පිරිසක් ඇයට පහර දෙන්න හදනවා. ඉතින් චින්ගි මිනිස් ලෝකයේ හිටිය නිසා ඇයව බේර ගන්නවා වගේම ආයුව ඔයාගෙන මිනිස් ලෝකයට ආව ෆෙන්ගින් හා යුඑන්ජි මේ පුත්කලයා ළඟ තිබිලා යක්ෂයින්ට අයිති පළකයක් හොයා ගන්නවා. ඉතින් මේ ගැන අහනකොට ඒ පුත්කලයා කියන්නේ ඔවුන්ට අනදුන්න කෙනා අසනීප නිසා ඇයගේ ශරීරයේ අමෘතය ඇති හින්දා ඇයව අරගෙන ඇවිත් ජීවිතය බේර ගන්න පුළුවන් කිව්වා කියලා. ඉතින් මේ කෙනා කොයිද කියලා නම් මේ පුත්කලයා දන්නේ නැහැ. ඉතින් මේ වැඩේ හුවාෂූ කළේ කියලා මේ දෙන්නට තේරුම් යනවා. මේ හින්දා ඉක්මනටම දම්සඳ මුද්‍රා තියන්න ඕන නිසා බයිනියාව දූපතට යමු කිව්වාම චින්ගේ ආයුව ආරක්ෂා කරන්නම් කියලා දෙන්නට කියන්නේ. ඊළඟට මෙයාලේ යක්ෂ ලූබැඳීමේ කල කියන එක පාවිච්චි කරලා එයාලට යන්න ඕන තැන හොයලා බලන්න ගන්නවා. කොමාරි මිනිස් ලෝකයේදී යක්ෂයින් වර්ධනය වෙලා නිසා ඔවුන්ට පහර දෙන්න එනකොට යැන්චුවන් හා හොන්ගීත මේ දෙන්නට උදව් කරන්න එනවා. ඉතින් අනිත් ලෝකවලට වඩා මිනිස් ලෝකයේ යක්ෂයින් වර්ධනය වෙන එක පේන නිසා ආගාත බන්ධනාගාර හිරවෙලා ඉන්න මිචි යක්ෂ දෙවියා මිනිස් ලෝක හා සම්බන්ධ වෙලා තියෙන ඡේදය යුඑන්ජි විනාශ කරලා දැම්මාම මිචි යක්ෂ දෙවියා එක්ක ඉන්න ෂුයන් කියන්නේ දැන් මිචිට මිනිස් ලෝකේ එක්ක සම්බන්ධ වෙන්න බෑ කියලා. ඒත් යක්ෂ දෙවියා නම් කියන්නේ වැඩි කාලයක් යන්නේ නැතුව බාධකේ ඉක්මනටම විනාශ වෙනවා කියලා. ඉතින් දැන් දම්පාට හඳ මිනිස් ලෝකයට යන එක ඔහු විනාශ කළ නිසා හුවාෂූගේ තාත්තා වෙන හුවාමෝ බය වෙන්නේ ඔවුන් මේතේ පිටිපස ඉන්නේ කියලා කට්ටිය දන්නව ඇති. ඒ නිසා ආයු පස්සෙන්ම මිනිස් ලෝකයටත් ඔවුන් ගියේ ඒ හින්දා ස්වර්ග මාලිගයේ පවා තවදුරටත් ඉන්න බෑ කියලා. ඊට පස්සේ හුවාම හුවාෂූට හොරෙන් ලන්ෆින්ගේ සිරුර විනාශ වෙනවා වගේ පෙන්නනවා. හුවාෂූටම ආයු ළඟට ගිහින් ඉක්මනටම ඇයිගේ හරය ගන්න කියලා අඟවන්න. ඔන්න ආයු නැවත අමරණීය රාජධානියට යැන්චුවන් හා චින්ගි එක්ක එන්නේ යක්ෂයින්ගේ බලපෑමයට තියෙන නිසා. ඒ ආවත් දැන් හුවාෂූට ඇයිගේ හරය ගන්න ඕනේ නිසා කෙලින්ම මෙයාලා ඉදිරියට ආවහම ඇයත් යක්ෂයෙක් වෙලා කියලා දකින්නේ. ඉතින් හුවාෂූ හා හුවාමෝ දෙන්නම ආයුගේ හරය ගන්න හදනකොට යැන්චුවන් පහර කෑමකටද ලක් වෙනවා ආයුව බේර ගන්න ගිහින්. කොහොම හරි හොන්ගි ඇවිත් ඔවුන්ට පහර දෙන්න ගත්තාම බයිතම පැනල යනවා. යැන්චුවන්ට යක්ෂයින්ගේ පහරින් අමාරුයි කියලා දන්න නිසා හොන්ගි ඇයව එක්කගෙන යනවා වගේම ඔහුගේ බලය යොදාගෙන සුවපත් කරන්න ගන්නවා. හැබැයි ඇයට සුවය නොවුණත් එතනින් යන්න ගන්නේ හොන්ගි එක්ක තියෙන අමනාපකම නිසාමයි. ඉතින් මේ මොහොතේදී හොන්ගි ඇයට ඔහු ආදරය කරන එකත් කියද්දී යැන්චුවන් කියන්නේ ඔහු කැමතියි කියලා දැනගත් එකට සතුටුයි. ඒත් ඇන්න ඔහු ප්‍රමාද වැඩි කියලා යනකොට ඇයව එකපාරටම සිහ නැති වෙලා යනවා. ඉතින් හොන්ගි ඉක්මනටම යක්ෂ රාජධානිය වෙත ඇයව අරගෙන යන්නේ. ඊළඟට නෙත රාජධානියට ගිහින් ඕකා රජුට යුඑන්ජි කියනවා දම්පාට සඳ රෝෂුයි ගඟේ උල්පත ඇති ගුහාව තුලින් හොයාගත්ත කියලා. ඒත් ඇබිසස් පාතකයාත් එක්ක දම්හන්ද එකතු වෙලා නිසා කිසිම දෙයක් කරගන්න බෑ. එහෙම වුණත්
උසස් පන්තනාකාරය බිඳලා යනවා කියන්නේ. ඉතින් එතරජුට ෂුයන්ව එළියට ගන්නත් ඕනේ වෙනවා. එහෙම ගන්නකොට ආගාදේ නැවත මුද්‍රා කරන විදියක් හොයාගෙන ඉන්න ඕනේ කියලා යුවන්ජී නම් කියන්නේ. ඉතින් ඉක්මනටම ක්‍රමයක් හොයාගන්නම් කියලා ෂුයන්ජී පෙන්ින් එක පිටත් වෙනවා. ඊළඟට පෙන්නන්නේ යන් ෂුයන්ගේ ශරීරයට යක්ෂ විෂ කිහින් නිසා ගොඩක් දුර්වල වෙලා තියෙනවා. ඉතින් විෂ ගන්න ගියොත් අභ්‍යන්තර හරය පවා විනාශ වෙනවා කියන්නේ. ඒත් ඇයට මැරෙන්න දෙන්න හොංගි පොඩ්ඩක්වත් කැමති නැහැ. ඉතින් ඇයව බේර ගන්න තියෙන එකම මග විදියට හඳුන්වන්නේ දෙවියන්ගෙන් ලැබුණු තැක්කක් ලෙස සලකන වලිග 10 නරියෙක්ගේ 10 වලිගයෙන් ආත්මයේ අතා තත්වයට පත් කරන්න පුළුවන් කියලා ලින්මෝ කියද්දී හොංගී අය වෙනුවෙන් තමන්ගේ 10 වලිගේ කඩන්න කැමති වෙනවා. ඒ නිසා ලින්මෝගේ උදව්ව ඇතිව හොංගී 10 වලිගේ කඩලා දාන්න ගන්නවා ලොකු වේදනාවක්ද විඳිමින්. කොමාරි යුවන්ජී හා ෆෙන්නින් එතනට එනකොටත් හොංගී වලිගේ කඩලා ඉවර වෙනවා. ඒ වගේම වුන් දෙන්නත් හොංගීට අවශ්‍ය ශක්තිය ලබා දෙනවා වලිගේ කඩපු නිසා දුර්වල වුණ හින්දා. ඊට පස්සේ 10 වලිගේ ඇති ශක්තිය යැන් ෂුවන් වෙත යවුවාම තමයි ඇයගේ විෂය ඉවත් වෙලා ආත්මේ ශක්තිමත් වෙන්න ගන්නෙ. ඉතින් මේව දෙයක් වුවාමෝ නිසා උනේ හින්දා ෂුවන්ජී තනියම පලිගන්න යනවා රෝෂුයි කුවවට. ඔය අතරේදී ලින්ෆෙන්ගේ ශරීරය හුවාජුහා හුවාමෝ ආරක්ෂා කරනකොට සිරුර විසිරිලා යන්න ගන්නවා. ඒ විසිරීමත් එක්ක හුවාෂු වේදනාවෙන් අඬන්න ගන්නෙ. ඉතින් හුවාමෝ ඇයට කියන්නේ ලින්ෆෙන්ට නැවත නැගිටින්න ඉඩ ලබා නොදුන්න අයව ඇයට විනාශ කරන්න කියලා. ඒ වගේම උත්තරීය බලයේ තිබුණොත් ඕනම දෙයක් කරන්න පුළුවන් කියලා රාජලි වංශයේ හරයයිට දෙනවා. ඇයට දේවතාවියක් වෙලා සිංහාසනය අරගෙන ලෝකය පාලනය කරමින් ලන්ෆෙන්ව මරුපු අයගෙන් පලිගන්න පුළුවන් කියලා. ඒ අනුව හුවාෂු හරේ ශරීරයට ඇතුල් කරගන්නකොටම යුවන්ජී මෙයාලව හොයාගෙන එනවා. ඉතින් හුවාමෝ කෑ ගහන්න ගන්නේ බයිනියාව දූපතට හුවාව එකට. එතකොට යුවන්ජී ඔහුට කියන්නේ සියලුම මිනිස්සුන්ව යක්ෂ මාවතට ඔහු අනුකම්පාවක් නැතුව ලබා ගත්ත කියලා. ඊට පස්සේ හුවාමෝ යුවන්ජීට පහර දෙන්න ගත්තාම යුවන්ජීත් නිකන් ඉන්නේ නැහැ. අමරණීය සෙබළුන්ව කැඳවලා ඔහු අල්ල ගන්නවා. ඒ වගේම රෝෂුයි ගුහාවේ බාධකය විවෘත කරන්න කියනවා, නැත්නම් ඔහුව විනාශ කරනවා කියලා. ඉතින් ඔහු මොකුත් නොකියන නිසා ඔහුවත් අරගෙන ගුහාවට එන්නේ. නින්යුන් කන්ති බාධක ගල යොදාගෙන ගුහාව තුල බාධකය අඟලා තියෙන නිසා මේ වෙනකොට බාධක ගල හුවාෂු ගාව තියෙන්නේ. ඒ නිසා ඇයව යුවන්ජීට හොයාගන්න බෑ කියන්නේ ඇයි යක්ෂ දෙවියෙක් වෙලා නිසා. ඉතින් ඇයගේ වගාක්‍රමය ස්ථාවර වුණ ගමන් ඔහුවද බේර ගන්න එනවා කියනවා. ඔය අතරෙදි යුවන්ජීට අමාරුත් වෙලා ඔහුගේ අත නොපෙනී යන්න ගන්නකොටම ෆෙන්නින් එනවා දැක්ක ගමන් ඉක්මනටම අතහංග ගන්නවා. ඉතින් ඔහු අමාරුවෙන් කියලා ඇයට තේරුණාම යුවන්ජී හුවාෂුව හොයාගන්න ඉක්මනටම පිට වෙලා යන්නේ. ඔය අතරෙදී යන්ෂුවන් තවමත් යක්ෂ රාජධානියේ ඉන්නේ. ඉතින් ඒ වෙලාවේදී හොංගී නැවත ඇයට කියන්නේ ඔහුගෙන් වෙන් වෙලා යන්න ඉඩ දෙන්නේ නැහැ කියලා. ඊට පස්සේ ෆෙන්ගින් හොංගීව හොයාගෙන ඇවිත් හුවාෂුව යක්ෂ දෙවියෙක් වෙලා වගේම හුවාමෝව යුවන්ජී අල්ලගෙන ස්වර්ග මාලිගයට ගියා. ඒ අල්ලගත්ත තුවාමෝගෙන් දේවල් අහගන්න එක නම් ඕනාවට වඩා බලාපොරොත්තු තියාගන්න බෑ කියලා ෆෙන්ඩින් කියන්නේ. ඊට පස්සේ හොංගී ටිකක් සුදු බැලි වෙලා පිට වෙලා යන්නේ යන්ෂුවන්ට ගෙදර යන්න ෆෙන්ගින්ට උදව් කරන්න කියලා. ඉතින් යන්ෂුවන් හොංගීගේ ඇඳුම දිහා බලන් ඉන්නකොට ෆෙන්ගින් ඇයට තව දවස් කිහිපයක් නතර වෙලා ඉන්න කියනවා ඔහුගේ ඇඳුම දිහා බලන් ඉන්නේ නැතුව. ඒ වගේම හොංගීගේ අවංක බව පවා යන්ෂුවන් දැන් දන්න නිසා ෆෙන්ඩින් කියන්නේ යන්ෂුවන් හොංගී ළඟට එනකම් බලන් ඉන්න කියලා. ඊළඟට පෙන්නන්නේ යක්ෂ දෙවියන් බාධකේ දිහා බලාගෙන ඒක කැඩෙන්න ළඟයි කියලා ඔහුගේ බලේ යොදනකොට ෂුයන් ඔහුගේ බලේ යොදනවා බාධකේ බිඳින්න බැරි වෙන්න. නෙද රජවන ඕකාගේ සිරුරේ ෂුයන්ගේ අභ්‍යන්තර හරේ කොටසක් ඇති නිසා ඌට එක පාරටම ඕකා රජුට අමුත්තක් දැනින්න ගන්නවා. හැබැයි ඒක මොකක්ද කියලා ඔහුට හිතා ගන්න බැරි වෙනවා. වගේම ෂුයන් යම්කිසි මායාවක් ඕකා රජුට කරලා ඔහුට කියනවා වසර 10,000ක් ඕකාගේ සිරුර සමග බෙදාගත්තා. දැන් ඔහුට යන්න කාලේ හරි. ඒ නිසා ඉතුරු කාලය ඕකාට තමන්ගේ ජීවිතය ඕනේ විදියට ගත කරන්න නුදුටු ලෝකයේ රිසිසේ ඌට බලන්න යන්න කියන්නේ. ඒ සමගම ඕකා රජුට සිහිය නැති වෙනවත් එක්කම ජීවිත තුනේ කලාවිත් තුකෙන් ෂුයන්ගෙන් අහන්නේ ඔයා යන්න දහදන්නේ කියලා. එතකොටම ෂුයන්ගේ රූපය අතුරුදහන් වෙලා යනවා. වගේම ජීවිත තුනේ කල ඕකා රජු දිහා බලාගෙන ෂුයන්ගේ ඉල්ලීමයි ඉටු කරනවා කියන්නේ. ඒ වගේම පෙන්නන්නේ ඇබිසස් බන්ධනාගාරයේ මුද්‍රා වෙලා ඉන්න ෂුයන්ගේ ඇඟ තුලට ඔහුගේ හරේ ඉතුරු කොටස් ඇතුල් වෙනවා. ඒ එක්කම ඔහුගේ බලය වැඩි වෙලා
බාධකයේ වහන්න හදනකොට යක්ෂ දෙවියන් කියන්නේ මොනව කළා චුයන්ව අතුරු දහන් වෙනවා කියලා. ඒ මොනව කිව්වත් චුයන් උත්සාහය අතහරින්නේ නැතුව යක්ෂ රජු බිඳින්න හදන බාධකය බිඳින්න බැරි වෙන්න බලය යොදවන්න ගන්නේ. ඊළඟට පෙන්නන්නේ නින්ද ගිහින් හිටපු ඕකා රජු අවදි වෙනකොටම ජීවිත තුනේ කල කවුද කියලා අහනවා වගේම ඇයි ජීවිත තුනේ කල කිව්වාම ඇයි දැන් ලොකු වෙලානේ කියනවා. ඉතින් ෂුයන් නැති වෙලා යන්න කලින් ඔහු ඕකාගේ සිරුරේ හිටිය නිසා මතකයන් ඔක්කොම ඉවත් කරලා දාලා තියෙන්නේ. ඒ වගේම ඕකාට ඔහු නෙත රජු කියලා පවා අමතක වෙලා තියෙනවා. ඉතින් ඕකා රජු අර කුළුණ දැක්කහම ඒක මොකක්ද හත්තේ ෂුයන් වෙනුවෙන් ඔහු අදපු කුළුණ කියන්නේ නැහැ. මොකද ෂුයන්ට ඕනි වෙලා තිබිලා තියෙන්නේ සම්පූර්ණයෙන්ම ඔහුව ඕකාට අමතක වෙලා යන්න. ඊළඟට පෙන්නන්නේ ස්වර්ගාති රාජ්‍යයට අලුතින් අමරණීයන් බඳවා ගන්න හදනවා. ඉතින් ආයුධ ශාලාවට බඳවා ගත්ත කෙනා නැති නිසා චිංගි ඒ කෙනාව බලන්න ගියහම ඒ ආපු කෙනාව දැකලා චිංගි හොඳටම කලබල වෙනවා. මොකද ඒ කෙනා ෂියන්ෂන් කියන දේස්කන්දේ ජේෂ්ඨ අමරණීයගේ රූපයට ගොඩක් සමානයි. ඉතින් චිංගි අදා ගන්න බැරුව බලන් ඉන්නේ. චිංගි ඌට මාස්ටර් කියලා කතා කළාම ඔහු කියන්නේ මට මාස්ටර් කියන්න එපා මම සාමාන්‍ය අමරණීයෙකු කියලා. ඊට පස්සේ පෙන්නන්නේ ෆින්ගින් චින්චින් මාලිගාවට ගියාම යුඑන්ජී ස්වර්ගයේ කිගුරුම් පාරවල් කනව දකින්නවා. ඉතින් ඇයට අදා ගන්න බැරිව නතර කරන්න ගියාම ඇයට පාලනය කරන්නත් බැරි වෙලා මෙච්චර දුක් විඳින්නේ ඇයි කියලා අහන්නේ. ඉතින් දෙවියන්ගේ ආලෝකය ලබා ගැනීම නිසා දෙන දඬුවම තවම අවසන් නැහැ කියලා ආත්ම කඩුව කියනවා. ඉතින් ෆින්ගින් ඊට සම්බන්ධ නිසා ඔහු තනියම වැරද්ද පටවගෙන දුක් විඳින්නේ ඇයි අහන්නේ. ඉතින් මේ දඬුවම අවසන් වෙලා ඉක්මනටම යුඑන්ජී ළඟට ගියාම ඔහු ඇයි ඉදිරියේ ගිගුරුම් පාරවල් එච්චර ගාණක් ලබා ගත්තේ නැති කාරණේට කතා කරන්නේ. ඔන්න මේ වෙලාවෙදීත් චිංගි අර ෂන්ව බලන්න මාලිකාවට ඇතුගෙන එනවා. එතකොට එයාලටත් ඔහුව දැක්කහම අදා ගන්න බැරි වෙන්නේ. ඉතින් අලුතින් පත් වුණ අමරණීයෙක් කියලා චිංගි හඳුන්වලා දෙනවා වගේම ඔහු මාස්ටර් වගේමයි කියද්දී ෂන්ටත් මොනව කියන්නද කියලා හිතා ගන්න බැරි වෙනවා. ඉතින් යුඑන්ජී කියන්නේ දේස් කඳුකරේ අමරණීයන් නැවත අලුත් ජීවිත ලබාගෙන ඇති ඒකයි මේ විදියට ඔහු ඉන්නේ කියලා. ඉතින් දැන් අනිත් අයත් ඇති කියලා හිතන නිසා ඩේස් කඳුකරේ පිරිස ඉන්න රෝල අරගෙන පරීක්ෂා කරද්දී දකින්නේ ඇත්තටම ඔහු ඩේස් කන්දට අයිති වගේම හිටපු ෂියන්ෂන්ගේ නැවත ඉපදීම කියලා. ඉතින් ඩේස් කන්ද නැවත පණ ගන්වන්න පුළුවන් කියලා බලාපොරොත්තුවක් කට්ටියටම ඇති වෙන්නේ. මේ නිසා යුඑන්ජී චින්ගීට එතා ෂියන්ෂන්ට බාර දුන්න ඩේස් කන්ද පලකේ ඌට බාර දෙනවා. ඔහු තමයි ඩේස් කන්ද දැන් ඉහළම ජේෂ්ඨයා වගේම ප්‍රධානියෝ කියලා. ඒ නිසා ඩේස් කන්දේ නැවත පණ ගැන්වීම ඌට බාර කරනවා. ඉතින් චින්ගී සතුටු වෙන්නේ ආපහු ගෙදර යන්න ලැබෙන නිසා. ඒ අනුව ෂන්ට ඩේස් කන්දේ ජේෂ්ඨයාගේ නම ලබා දීලා ඔහුව ෂියන්ෂන් බවට පත් කරනවා. යුඑන්ජීට චින්ගී එක්ක ඩේස් කන්දේ ඉතුරු පිරිස හොයාගෙන යන්න ඕනේ වුණත් ඔහුගේ තුවාලය හොඳ නැති නිසා ෆින්ගි තමන්ගේ අතින් ඩේස් කන්දට උන වැරද්ද හදා ගන්න ඕනි කියලා චින්ගි එක්ක පිරිස හොයන්න යන්න කැමති වෙන්නේ. ඔන්න ඒ අනුව චින්ගි හා ෆින්ගින්ට තවත් අමරණීයෙක්ව හොයාගෙන යනකොට මුණ ගැහෙනවා. ඉතින් මේ විදිහට දෙන්නටම කිහිප දෙනෙක්ව මුණ ගැහුණාම ගොඩක් සතුට හිතෙන්නේ. ඊළඟට පෙන්නන්නේ යුඑන්ජී ඩේස් කන්ද පිරිස හොයාගන්න ලැබුණ එකට සතුටු වෙමින් ඉන්න අතරේදී ඌට අසනීපය වැඩි නිසා කලන්තේ හැදිලා චන්හා ආත්ම කඩුවේ ඉක්මනටම ඌ අල්ල ගන්නවා. ඊට පස්සේ මෙයාලා ෂියන්ජේව හොයාගන්න බැරුව ඉති චිංගීට මතක් වෙන්නේ යුඑන්ජී කිව්වා චිංගලොන් වේදිකාව මත ඉන්නවා කියලා. මොකද අමරණීයන් මිනිස් ලෝකයේ පීඩා අත්විඳින නිසා දඩුවම් ලබා දෙන්නේ චිංගලොන් වේදිකාව මත. ඉතින් මේ තේමීට වසර දහසකට පෙර යුඑන්ජී කිව්වා කියලා චිංගීට මතක් වෙනවා වගේම යුඑන්ජී අද දවසේ ඉන්නවා කියලා කලින්ම දැනගෙන ඉඳලා තියෙන නිසා තමයි ඔව නැවත අමරණීය ලෝකයටත් ගෙන්නගෙන තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි ෆින්ගින්ට මතක් වෙන්නේ එයාලා මුණ ගැහෙන්න ගිය පිරිසගේ සිහින තුල අමරණීයෙකු වුණ මුණ ගැහුණා කිව්වා. ඒ වගේම මේ පිරිසට ඒ මෙහෙයපු කෙනාගේ පෙනුම මතක නැත් කිව්වා. ඉතින් මේ යුඑන්ජී දෙවියන් වෙන්නේ නැති කියලා චින්ගි හිතන්නේ. දෙන්න චින්ලොන් වේදිකාවට යනවා ෂියන්ජේ ඉන්නවද බලන්න. ඔන්න කිව්වා වගේම ෂියන්ජේට ඌගේ සිහිනයේ අමරණීයෙක් හිටපු කතාව කියනවා. ඉතින් ෂියන්ජේ මේ සිහිනයේ හිටපු අමරණීයව සිතුවම් කරලා පවා තිබිලා දෙන්නට පෙන්වන්න ගන්නවා. ඉතින් මේක දැක්කහම යුඑන්ජී කියලා තේරුම් ගන්නේ. ඒ වගේම ඌ කලින් දේස්කන්දේ සමාජිකයන් මිනිස් ලෝකයේදී හොයාගෙන ඔවුන්ට අමරණීය රාජධානිය වෙත එන්න කියලා ඔහු මග පෙන්වලක් තිබිලා තියෙනවා. ඉතින් මේ ගැන යුඑන්ජී කිව්වේ නැති එක ෆින්ගින්ට හිතා ගන්න බැරි වෙන්නේ. ඒ නිසා චින්ගීට
ඇයි චේන්ජුව බාර දීලා යුඑන්ජීව හොයාගෙන යනකොට දකින්නේ සිරුර විනිවිද පේන්න අරගෙන තියෙනවා මේ නිසා ඇයට ඔහුව ස්පර්ශ කරන්න පවා බැරි වෙනවා ඉතින් ෆෙන්ගීට කිසිම දෙයක් හිතා ගන්න බැරුව අඬන්න ගන්නෙ එතකොට චෙන් කියන්නේ යුඑන්ජී දෙවියන්ගේ ආත්මය අවසන් වෙලා තියෙන්නේ භෞතික ස්වරූපේ විසිර ගිහින් ආත්ම කඩුවේ බලෙන් යන්තම් ජීවිතේ ගැට ගහගෙන ඉන්නේ ඒ නිසා තමයි ජීවමාන වෙන්නේ කියලා ඉතින් ඔහු සැබෑ දෙවියෙක් නිසා මෙච්චර කල් කරලා තියෙන්නේ ओगे बले पावीच करला अमरनीय आत्म नैवत लबा गनीम एनिसा उट सामान्य मिनिसुंट वागे रोग तत्वयान वेलदीम वयसट यैम मरणीय कियन स्वाभाविक देवल पावा देविये कुणात विदिन्न सिद्ध वेनवा ए वगेम ओ देविये कुणाम देव आत्म दहयेन नमयक्म पावीच करला तियनवा देस कंदुबरे नैवत हदन्न इतिन ओ गोडक वेदना विदिमिन देस कंदे अमरणीय आत्मयान नैवत गेन्नला देस कंद नैवत गोडनगन्न उत्साह करला तियेन्ने इतिन फेन्निंट हितेन्ने ऐ करबु देवल वलट देश कांत विनाश होने एनिसा हो जीविते पूजा करले नवते आयव गेनाला ऐके हिते अति वैरत्त इवत करला दान इतने देश कांत नवते गुड़ने की म वाके म फिनिंग तुन लोगे इतने नवते पैमिनी म यूएनजी विसिन तानियम सेलेसुम कर बुदे आ किया ला ऐटा दें तेरु म्यान वा इतने अक्षय इन्ने का आयन संबंधाई किया ला කටකතා පැතිරෙන කොට ඔහුට ඇය ආරක්ෂා කරන්න අමාරු නිසා තමයි එදා ඇයව ආයුධ ශාලාවට සීමා කළේ ඇයට කතා කියනක නතර කරන්න ඒ වගේම ඔහු දුක් වෙනවා එදා තහනම් නිින්නේදී ඔහුට ඇයව මුණ ගැහුණ නිසා ඇයට මේ වගේ විපත්වලට මුහුණ දෙන්න උනේ කියලා ඉතින් ඇයට ඔහු අමතක කරලා හැමදේම හොඳින් වෙලා ඇයට හොඳ ජීවිතයක් ගත කරන්න දෙන්න ඕනේ උනේ ඉතින් ඔහු ඒ විදියට ආයුධ ශාලාවෙන් ඉර කරලා හැමදේම හොඳින් සිද්ධ වෙයි කියලා හිතුවත් ඇය බුත දේශයට හම්බු ලෙස ආව නිසා යුඑන්ජී දෙවියන්ට මේ මොහොතේදී ඇයව ආරක්ෂා කරන්න ඕනේ උනේ යුඑන්ජී දෙවියන් නිතා ඇයගේ අමරණීය අස්ති මුත්‍රා තියන්න ගත්තේ ඇයගේ සිරුර තුල ශක්තිමත් හරයක් තිබුණ නිසා වගේම එහෙම කරාම පිරිසගේ කට වැහිලා ඇයව ආරක්ෂා වෙන හින්දා ඉතින් එදා ඔහු ඇය වෙනුවෙන් කරපු දේවල් ඇයට තේරුම් ගන්න බැරි වුණ එක වගේම ඇය නිසා ඔහු කොච්චරනම් වේදනාවක් වින්දාද කියලා නොතේරුණ එක ගැන ඇයගේ විනාශයක අවුරුදු දහස් ගාණක් තනියම හිටපු එක හා ඇය නැවතවිත් උට සීතල විදියට හැසිරුණ එකට වේදනාවෙන් අඬන්න ගන්නවා ඊට පස්සේ ඇය අහන්නේ ඔහුගේ දේව ආත්ම 10න් එකක් දැන් ඉතුරු වෙලා තිබිලත් මේ විදියට අමාරු වෙන්නේ ඇයි කියලා එතකොට දෙන්න කියන්නේ වසර දහසකට පස්සේ ඇයගේ අවසන් ආත්ම මේ විනාශ වෙනවා දැක්ක නිසා ඔහුගේ අන්තිම දේව ආත්මය ඇයව බේර ගන්න පාවිච්චි කළා කියලා. ඉතින් ඒක කිව්වහම ඇයට හොඳටම ඇඬෙන්න ගන්නවා. ඔහු අවදි වුණාම ඇය අඬමින් ඔහුට කියන්නේ ඇයි ඔයා ටේස්කන්දේ පිරිස නැවත ගේන එක මාව නැවත ගෙනාපු එක ගැන කිසිම දෙයක් නොකිය තනියම ජීවිතය මේ හැම දෙයකටම කැප කළේ කියලා. ඉතින් ඇයට ඔහු මේ විදියට නැති වෙලා යනවා බලන් ඉන්නද කියන්නේ ඇහුවාම ඔහු කියන්නේ මං ජීවත් වෙන්න මගක් හොයා ගන්නම්. මට අන්තිමටම ඔයාව හැමතැනම හොයලා හම්බ වුණා. ඩේස්කන්දේත් හම්බ වුණා. ඒ නිසා මට ජීවත් වෙන්න මාර්ගයක් ඇති. ඒක හොයා ගන්නම් කියලා. එතකොට ෆෙන්නින් හොඳටම අඬමින් කියන්නේ ඇය ඔහුව බේර ගන්න ක්‍රමයක් හොයා ගන්නම් කියලා. ඉතින් අවසාන කොටස තමයි ඊළඟට ඔයාලට අපි අරගෙන ඉන්නේ. ඉතින් අවසානයේ මොන වගේ වෙයි කියලා හිතනවද? අද කොටසත් ඔයාලට කොහොමද දැනුනේ කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් අපි අවසාන කොටසින් ඉක්මනටම හමු වෙමු.